සාලිය පුරැලි ගන්නේ ළඟට නෙමෙයි හොඳට විසිල් එක බල්ටි දෙක. අද මේ රට වෙලා තියෙන්නේ පලාංග දැන් ආයෙ ගම් වතුර වැඩි වෙලාලු බං. එකපාර කොරෝනා ආවා. දැන් ආයෙ තව එකක් බං. ඒකනේ බං, ඒකනේ බලනකො මිනිස්සුත් මේ අමාරු වෙලානේ නේද? ඌනේ බං. ඔව් බං, දැන් සමාජයක් ගන්න දැන් නෑ බං සෑහෙන පිළිලා බං. බලන්න දැන් පොඩි උන්වත් ගන්න දෙයක් නෑ කියලා හැදෙන උන් කමකට වන්නේ. ඔව් ඒක තමයි ගේම් ෆෝන් අරන් දීලා ගේම් වලට එහෙම හුරු වෙලා දැන් පොඩි උන් ගන්න දෙයක් නෑ. ඔව් බං. මේ කතා කරලා පොඩි උන් ගැන. ඒ ගැන කතා කරලා වැඩක්ම නෑ. ගන්නේ ළඟට නෙමෙයි හොඳට විසිල් එක. අඩෝ සෝරි බං මල්ලි, සෝරි හොඳේ. දැන් පොඩි උන් බං. ඇයි මල්ලි? කොහොමද මගේ ඇඟේ හැපිලා එහෙම යන්නේ? ඒ මල්ලි මොකද්ද ප්‍රශ්නේ? මොකද්ද වෙන්න ඕනේ? ඒ තමයි මගේ ඇඟේ හැපිච්ච හින්දා මං ඔය සෙට් එක ගෙනල්ලා උඹලට ගස්සන්න. යකෝ මූ ඇඟේ තරමට බං මුගේ කට. ඒකනේ බං. මූ සුනාමිනුත් පස්සේ දෙන්න දෙන්න මුට. බං මගේ ඇඟේ තරම පෙන්නන්න. ආ පෙන්නහන්කෝ බලන්න පුළුවන් තරම. පාතාල තාල බුර රාග තාල උදේ හව කන්නේ සිංහල බත් උනොත් සිරිපාල ෂොට් එක දුන්නම ඔයාට මල් මාල බොත්තම ගලවලා යන්නේ මහ ගස්. පාතාල තාල බුර රාග තාල උදේ හව කන්නේ සිංහල බත් තාල නමේ ගන්නේ ඇරියස් උනොත් සිරිපාල ෂොට් එක දුන්නම ඔයාට මල් මාල ගලවලා යන්නේ මහ පාරේ දෙකර නමල ගස්සලා ගන්නේ අවම වාරේ සත්තම දැමුදත් කුට්ටම වහලේ පැත්තේ ගෑනු ගේමට බහින්නේ උස්සන් සීලේ සිඟිති පාතාලේ උන්ගේ බොරු වන්නම තරු කෑලි විසික් වෙයි හෝ. අන්න බලාපන් මම යන් දෙනවා. මොකක්ද තින්නේ? ඇඟේ වැදුනා බං. මේ ඌවන්ගේ ඇඟේ හැප්පෙන්න පුළුවන්ද බං එහෙම? මොන සිප්පි කෑල්ලක්ද මේ? ඒක තමයි එහෙම හැප්පෙන්න පුළුවන්ද අපේ උන්ගේ ඇඟේ? මුන්ගේ ඇඟේ හැටියටද බං කටවල්? ඉඳපන්කෝ උඹලට අපේ ඇඟේ හයිය පෙන්නන්න. උගේ අම්මට. අනේ ඇයි ගහන්න දෙයක් කිව්වේ නෑනේ. මේ මල්ලි උඹේ ෆෝන් එක දැන් අඩෝ බැක් කවර් යන්නේ මේක ඊයා. උඹත් උඹ වැඩිහිටියන්ට කතා කරන්න ඉගෙන ගනින් හරිද?.